පොඩි ගමනක් යන්න කියලා පාරට බැස්සා. දැන් අපි ඉන්නේ පිටිය ගෙදර හන්දිය. අන්න එතන තමයි ඉන්නේ. මාතලේ ඉඳලා නුවරට යද්දි තමයි තියෙන්නේ. එතකොට අද අපි යන්න බලාපොරොත්තු වෙන්නේ කිනිගත්තේනේ තියෙන ලක්ෂපාන දියැල්ල බලන්න. එතකොට අපි දැන් මෙතන නැවතුවා කුරුම්බයක් බොන්න කියලා. කුරුම්බයක් එම්බීලා පොඩ්ඩක් කූල් වෙලා ලක්ෂපාන ඇල්ලට යන්න හදන්නේ. කාලගුණ එච්චරම අවුලක් නැහැ. අවු හොඳට පායලා තියෙනවා. අපි හිතනවා ඒ විදිහට මේ අවුව තියෙයි කියලා. ගිහිල්ලා එනකම්. එහෙනම් කුරුම්බයක් බිලිමු. ළඟටම වගේ ඇවිල්ලා තියෙන්නේ. ටිකක් විශේෂ තැනක් තියෙනවා. ඒකෙන්ද අපි නන්න නැත්තුවේ. බිඳුවේ කණුව. ලංකාවේ බිඳුවේ සීමාවේ කණුව පිහිලා තියෙන්නේ මෙතන. මෙන්න මේ හරියෙන් ලක්ෂපාන ඇල්ල වැටෙනවා. පේනවද දන්නේ නැහැ. මෙහෙම මේ පරිදිගේ අත්තන උඩට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. ලක්ෂපාන ජයබිම්පත්ත. එතනින් තමයි එන වාහනයක් නවත්තලා යන්න වෙන්නේ ලක්ෂපාන ඇල්ලට. මෙතන නවත්ත. එන වාහනය මෙන්න මෙතන නවත්තලා ඊට පස්සේ මේ පාර දිගේ පල්ලෙහාට යන්න ඕනේ. ඒතකොට අපි ඉස්සෙල්ලාම යන්න බලාපොරොත්තු වෙන්නේ ලක්ෂපාන ඇල්ලේ ඉහළ කොටසට. එතන හොඳ view point එකක් තියෙනවා. ඒකෙන්ද අපි ඉස්සෙල්ලාම එතනට තමයි යන්නේ. පාර චරම හොඳටමත් නැහැ. ඒ සාමාන්‍යයෙන් යන්න පුළුවන් තත්ත්වය තියෙනවා.
ලක්ෂපාන ඇල්ලේ උඩම කොටස තමයි ඉන්නේ. එනවනේ ලස්සනට කඩා හැලෙන ලස්සන. එතකොට මේ ලක්ෂපාන ඇල්ලට නම හැදිලා තියෙන්නේ. නිශ්ශක්කපල් රජතුමා මෙතනින් ගිහිල්ලා තියෙනවා සිරිපා වන්දනා කරන්න. ඒ සිරිපා වන්දනා කරන්න යන අවස්ථාවේදී සමන් දෙවියන්ගේ ඉල්ලීමකට අනුව ලක්ෂක පහන් පූජාවක් පවත්වලා තියෙනවා. එතකොට ඒ පහන් ලක්ෂයක් කියන එක ලක්ෂ පාන වෙලා ලක්ෂ පාන දියැල්ල බවට නම් කරනවා කියලා තමයි ජනප්‍රවාදය කියන්නේ. අනිත් එක තමයි මේක ලක්ෂයක් අතරින් ගලා යන ඇල්ල කියන අර්ථයෙන් ලක්ෂ පාන කියලා සමහර ජනප්‍රවාදික කතාවල කියනවා. අපි ලක්ෂපාන ඇල්ලේ උඩ කොටසට සමුදීලා දැයනවා ඇල්ලේ පහළ කොටසට. ඒ කියන්නේ ලක්ෂපාන ඇල්ල වැටෙන විදිය බලන්න. හිතාගෙන ඉන්න බලලා නාන්න වතුර මට්ටමත් එක්ක බලමු නේ. මෙතනින් පල්ලෙහාට තමයි යන්න තියෙන්නේ. දියැල්ලේ පල්ලෙහාට යන්න. මෙතනින් තමයි යන්න පල්ලෙහාට යන්න. ලක්ෂපාන ඇල්ල පාමුලට යන ගමන් ඉන්නේ. මේක තමයි ලංකාවේ 8 වෙනියට උසින් වැඩිම දියැල්ල. මීටර 125ක් උසයි. ලෝකයේ 625 වෙනියට. උසම දියැලේදී සැලකෙන්නේ මේ ඇල්ල තමයි. සාමාන්‍ය ඩබල් හයික් එකක් තියෙනවා. මෙතන එනවනම් උඩ එක හයික් එකක් තිබ්බා. දැන් මෙතනින් ගමන් තව හයික් එකක් තියෙනවා. හොඳ පණ යනවා. ළඟට යන්න කිව්වම. හැබැයි පල්ලයට යනකොට නම් පාර හොඳට අඩියස්සලා තියෙනවා. සාමාන්‍ය කාදරයක් නැතුව යන්න පුළුවන්. අතපය හතරේ හයිය තියෙනවනම් වාසනාවන්ත ඇස් දෙකක් තියෙනවනම් මෙතන එන්න පුළුවන්. ලක්ෂපාන ඇල්ල ළඟම ඉන්නේ. මාරම ලස්සනක් තියෙන්නේ. මේ ලස්සන වීඩියෝ එකකටවත් ෆොටෝ එකකටවත් ගන්න බෑ. ඇවිල්ලාම බලන්න ඕනේ. පුදුම ලස්සනක් තියෙන්නේ. ඇල්ල පල්ලෙහාට නාන්න හිතන් තමයි ආවේ වෙනවනේ. මෙතන නාන එක පොඩ්ඩක් ඩේන්ජර් වගේ. ඒකින්ද පල්ලෙහාට නා ගන්නවා. මෙතන තව ටිකක් ඉඳලා මෙයාගේ ලස්සන තව ටිකක් බලලා පල්ලෙහාට යනවා.
හොඳ සීතල වතුර ටිකක් නාගත්තා. පැයක් විතර නෑ මං හිතන්නේ. දැන් නාල ඉවර වෙලා දැන් ඊළඟට අපි කරන්න යන දේ තමයි කන්න එක. මොකද හොඳටම බඩගින්න ඉන්නේ. පට්ටම බඩගින්න ඉන්නේ. ඊට පස්සේ දැන් යනවා කන්න හොඳ තැනක් තියෙද කියලා බලන්න ඕනේ නැද්දි. එහෙනම් මෙයාට සමුදීලා අපි යන්න හදන්නේ. ඔව් මෙතනින් දැන් තමයි අද කණ්ඩ යන්නේ. බලමු කන්න මොනවද තියෙන්නේ. අද දෙයක්. ඔකට සුපිරියර් ගන්න නැහැ හැබැයි මේලා බඩගිනි. ඒකෙන් තමයි මේක තමයි කන්න වෙන්නේ. Mira kan makanan. So how do we make it? We'll have to restart the forge. Awaken the hearts of the dying star. Well, there's still a great movie. මේ පේන කඩේ තමයි කැම කෑවේ. කැම හොඳටම තිබ්බා මාර මාරයි. කාලි වරලා සුපුරුදු පරිදි පේන්ට් එකක් ගන්නවා. අද ලොග් එක එහෙනම් අපි ඉවර කරන්න කියලා බැලුවේ. තව කිලෝමීටර් 60ක් විතර අපිට යන්න තියෙනවා. දැන් ගිනිගත් වෙන ගිහිල්ලා ගිනිගත් වෙන නාවලපිටිය ගම්පොළ නුවර අරහා මාතලේට යනකම් යන්න ඕනේ. එහෙනම් තවත් හොඳ ලොග් එකකින් හම්බෙමු.